ආයුබෝවන් ඩිප්ලෝමා ඉන් කම්පියුටර් ඇප්ලිකේෂන් පාඨමාලාවේ පළවෙනි පාඩමේ පස්වෙනි කොටස තමයි අද මම පැහැදිලි කරන්න හදන්නේ. ඉතින් අපි බලමු මේ පාඩමේ මොනවද අපිට පැහැදිලි කරගන්න තියෙන කරුණු කියලා. මුලින්ම මම ඔයාලට නෝට් එක ෂෙයා කරන්නම්. හරි අපි පළවෙනි පාඩම මතකයිනේ නේද? Basic Concept of IT කියන පාඩම තමයි අපි මේ කරගෙන යන්නේ. හරි. පස්වෙනි කොටසේ අපිට හඳුනගන්න තියෙනවා කම්පියුටර් හાર્ඩ්වෙයාර් ගැන. අපි දන්නවා කම්පියුටර් එකක් ගත්තාම ප්‍රධාන කොටස් දෙකක් අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා වැඩ කරගෙන යන්න. ඒ තමයි හાર્ඩ්වෙයාර් සහ සොෆ්ට්වෙයාර්. දෘඩාංග සහ මෘදුකාංග. මේ කියන දෙකම අපිට අවශ්‍ය වෙනවා පරිගණකයකින් අවශ්‍ය කාර්යයන් කරගෙන යන්න. ඒකෙදි දැන් මේ හાર્ඩ්වෙයාර් කියලා කියන්නේ මොනවද? අපේ කම්පියුටරේ තියෙන ඇත්තටම කොටස් කියන්න පුළුවන්. parts. ඒ කියන්නේ අපිට අතින් අල්ලන්න පුළුවන්, අපිට බලන්න පුළුවන් කොටස් තමයි හાર્ඩ්වෙයාර් කියලා කියන්නේ. ඉතින් හાર્ඩ්වෙයාර් කොටස් නැතුව ඉතින් අපිට වැඩ කරගෙන යන්න බෑ. අනිවාර්යෙන් හાર્ඩ්වෙයාර් කොටසත් අවශ්‍ය වෙනවා. එතකොට අපිට පොදුවේ මේ පරිගණකය සහ ඒ ආශ්‍රිතව අපි වැඩ කරගන්න සම්බන්ධ කරන විවිධ උපාංග මේ හැම දෙයක්ම මේ හાર્ඩ්වෙයාර් කියලා හඳුන්වන්න පුළුවන්. මේ හાર્ඩ්වෙයාර්ස් අපිට කොටස් වලට බෙදන්න පුළුවන්. එකක් තමයි මේ ඉන්පුට් ඩිවයිසස් කියලා කියන්නේ. අපි මේව වෙනම කතා කරනවා. ආදානුපාංග කියලා තියෙනවා. ඒ වගේම අවුට්පුට් ඩිවයිසස් ප්‍රතිදානුපාංග කියලා තියෙනවා. ඒ වගේම සිස්ටම් යුනිට් එක ඇතුලේ තියෙන තවත් කොටස් තියෙනවා. හරි. සිම්පල් කම්පියුටර් සිස්ටම් එකක් ගත්තාම මෙන්න මේ ඩිවයිස් ටික තියෙනවනේ. අවුට්පුට් යුනිට් එකක් තියෙනවා. මොනිටර් එකෙන් තමයි අපි අවුට්පුට් එක දකින්නේ. ඒ වගේම සිස්ටම් යුනිට් එකෙන් තියෙනවා පරිගණකයේ සිස්ටම් යුනිට් එක ඇතුලේ තියෙනවා අපිට අවශ්‍ය වෙන කොටස් මදර්බෝඩ් එක, ඒ වගේම RAM එක, CPU එක, ඒ වගේ අපිට අවශ්‍ය ප්‍රධාන කොටස් සේරම තියෙන්නේ සිස්ටම් යුනිට් එක ඇතුලේ. ඒ වගේම අපි බාහිරින් උපකරණයක් සම්බන්ධ කරනවා නම් ඒකට අදාළ පෝර්ට්ස් තියෙන්නේ සිස්ටම් යුනිට් එකේ. ඊළඟට මවුස් එක, කීබෝඩ් එක දත්ත ඇතුළත් කරන්න ඉන්පුට් යුනිට් විදිහට භාවිතා කරනවා. ඊළඟට මුලින්ම අපි කතා කරනවා ඉන්පුට් යුනිට්ස් ගැන. ඉන්පුට් ඩිවයිසස් මොනවද කියන එක. ආදාන ඒකකයේ තියෙන දේවල්. පරිගණකයට දත්ත ඒ වගේම උපදෙස් ඇතුළත් කරන්න. අපි දන්නවා දත්ත ඇතුළත් කරලා සකස් කරලා තමයි ප්‍රතිදානය ලබා ගන්න. එහෙනම් මේ දත්ත ඇතුළත් කිරීම කියන කාර්යයට භාවිතා කරන උපාංග තමයි මේ ආදාන උපාංග කියලා කියන්නේ. ඉන්පුට් ඩිවයිසස් කියලා කියන්නේ. මෙතන එක්සැම්පල් ලිස්ට් එකක්ම තියෙනවා. අපි මේවා ගැන වෙනමත් පැහැදිලි කරනවා. මොනවද? කීබෝඩ් තියෙනවා, මවුස්, ජොයිස්ටික්, ටච් ස්ක්‍රීන්, ස්කෑනර්, ටච් ස්ක්‍රීන් කියන මෙතන දෙකක් තියෙනවා. ඒක වැරදීම. ඒ වගේම ලයිට් පෙන්, ට්‍රැක් බෝල්, බාකෝඩ් රීඩර්, ඔප්ටිකල් කැරක්ටර් රීඩර්, ඒක කෙටියෙන් OCR කියනවා, මැග්නටික් ඉන් කැරක්ටර් රීඩර්, MICR, ඔප්ටිකල් මාක් රෙකොග්නිෂන්, OMR, වෙබ්කැම්, මයික්‍රොෆෝන්, ඒ වගේ ඉන්පුට් ඩිවයිසස් විදිහට හඳුන්වන්න පුළුවන් උපකරණ ගොඩක් තියෙනවා. මුලින්ම කීබෝඩ්. ඒක අපේ ප්‍රධාන උපාංගයක් නේද? එතකොට කීබෝඩ් එක අපේ ඉන්පුට් ඩිවයිස් එකක් විදිහට භාවිතා කරනවා. කීබෝඩ්ස් ගත්තාම විවිධ වර්ගයේ කීබෝඩ්ස් ඔයගොල්ලෝ දැකලා ඇති. ප්‍රධාන වශයෙන් අපි කීබෝඩ් එකෙන් මොනවද කරන්නේ? අකුරු, ඉලක්කම්, සංකේත ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම විවිධ කමාන්ඩ්ස් ඇතුළත් කරන්නත් පුළුවන්. කීබෝඩ් ගත්තාම මේ වගේ කොටස් බෙදලා තියෙනවා. මේ රූප සටහනෙත් ඒවා දල වශයෙන් දාලා තියෙනවා. ඒවා ඒවත් ඔයගොල්ලෝ බලා ගන්න. එතකොට තව මොනවද කීබෝඩ් එකේ? දැන් සාමාන්‍ය අපි වර්තමානයේ පාවිච්චි කරන්නේ වැඩිපුරම භාවිතා කරන කීබෝඩ් වර්ගය තමයි QWERTY කියන කීබෝඩ් එක. ඒ කියන්නේ බලන්න ඉංග්‍රීසි ලෙටර්ස් ටයිප් කරද්දී ආරම්භ වෙලා තියෙන කීබෝඩ් එකේ කීස් තියෙන්නේ QWERTY ඒ විදිහට පිළිවෙල තමයි හැදිලා තියෙන්නේ. ඒ නිසා තමයි එහෙම කියන්නේ. එතකොට ස්ටෑන්ඩඩ් කීබෝඩ් ලේඅවුට් එකත් මේ කීබෝඩ් ලේඅවුට් එකම තමයි වෙන්නේ. එතකොට අපිට කීබෝඩ් පරිගණකයේ සිස්ටම් යුනිට් එකට අපි සම්බන්ධ කරනවා. සාමාන්‍යයෙන් ඉස්සරම PS2 වගේ කේබල් සරහා භාවිතා කරත් පෝර්ට්ස් වලට සම්බන්ධ කරත් වර්තමානයේ අපි USB පෝර්ට් එක තමයි භාවිතා කරන්නේ. ඒ වගේම වයර්ලස් කීබෝඩ් තියෙනවා Bluetooth කනෙක්ටර්ස් හරහා අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. අනිත් උපාංගය මවුස්. ඒකත් ඔයගොල්ලෝ දන්නවා මූසිකය.
කියන එක. එතකොට අපිට කම්පියුටර් එකේ ඉන්ටර්ෆේස් එක තුල අදාළ තැනට ගමන් කරන්න අපි මවුස් එක භාවිතා කරනවා. මවුස් එක ගත්තාම left right කියලා බටන් දෙකක් තියෙනවා. ඒ වගේම ස්ක්‍රෝල් වීල් එකක් තියෙනවා. අපිට ලිස්ට් එකක හරි page document එකක් තුල හරි ඉහළ පහළ යන්න ස්ක්‍රෝල් වීල් එකක් තියෙනවා. ඒ වගේම මවුස් ගත්තාමත් ඒවත් විවිධ වර්ගයේ ඒවා තියෙනවා. ඒ වගේම මවුස් වයර්ලස් විදිහටත් තියෙනවා. අර කලින් කිව්වා වගේ ඉස්සරම PS2 කෙවෙනි එක සම්බන්ධ කරා. දැන් වර්තමානයේදී USB කෙවෙනියට තමයි මවුස් එක කනෙක්ට් කරන්නේ. ටච් ස්ක්‍රීන්. මේ ටච් ස්ක්‍රීන් එක විශේෂ එකක්. හේතුව තමයි ටච් ස්ක්‍රීන් එක ඉන්පුට් සහ අවුට්පුට් ඩිවයිස් දෙකටම අයිති වෙනවා ටච් ස්ක්‍රීන් එක. අපි ඉන්පුට් එක දෙන්නේ ටච් කරලා අවුට්පුට් එක දකින්නෙත් ස්ක්‍රීන් එකෙම තමයි. ඒ නිසා තමයි මේක ඉන්පුට් අවුට්පුට් දෙකටම අයිති ඩිවයිස් එකක් විදිහට හඳුන්වන්නේ. එතකොට ඔයගොල්ලෝ දැකලා ඇති ස්මාර්ට් ෆෝන් වල තියෙන ටච් ස්ක්‍රීන් එකක්. ඒ වගේ මේ වගේ ස්ක්‍රීන්ස් තියෙන කම්පියුටර්ස් තියෙනවා. ටච් ස්ක්‍රීන් තියෙන. අනිත් එක ජොයිස්ටික්. අපි මේක ගොඩක් භාවිතා කරනවා ගේම් කන්ට්‍රෝලර්ස් කියලා අපි හඳුන්වන්නේ මේවා. ගේම් ප්ලේ කරද්දි වගේ මේකත් අර මවුස් එකක් වගේම ආකාරයෙන් තමයි ක්‍රියා කරන්නේ. ස්කෑනර් එක. අපි යම්කිසි දෙයක් ස්කෑන් කරලා ඉමේජ් එකක් ආකාරයට දත්ත ඇතුළත් කරගන්න ස්කෑනර් එක භාවිතා කරනවා. ස්කෑනර් එකත් වර්තමානයේ වෙද්දී USB පෝට් එක හරහා තමයි කනෙක්ට් කරන්නේ. ස්කෑනර්ස් විවිධ වර්ගයේ ඒවා තියෙන්න පුළුවන්. සමහර ස්කෑනර්ස් තියෙනවා printers සමගම කනෙක්ට් වෙලා එන ඒවා. සමහර ඒවා වෙනම ස්කෑනර් එක විතරක් තියෙන ඩිවයිස් තියෙනවා. ලයිට් පෙන් එක භාවිතා කරනවා. මේකත් අර ස්කෑන් එකක් වගේම තමයි වෙන්නේ. ගොඩක් වෙලාවට අර CRT මොනිටර්ස් එක්කත් මේක භාවිතා කරලා තියෙනවා. CRT මොනිටර්ස් කියන්නේ ඉස්සරම තිබ්බ මොනිටර් වර්ගයක් අර පිටිපස්සේ කොටසක් එන LCD LED මොනිටර්ස් නෙමේ අනිත් වර්ගයේ CRT මොනිටර්ස් කියන්නේ මේ පින්තූරේ තියෙන්නේ ඒ වගේ CRT මොනිටර් එකක්. එතකොට ඒ වගේ මොකද්ද මේකේ ලයිට් පෙන් එකෙන් අපිට පුළුවන් මේකේ ස්ක්‍රීන් එකේ අඳින්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රීන් එකේ ලියන්න පුළුවන් කියලා කියනවා. ඒක සාමාන්‍යයෙන් පෑනක් වගේ තමයි පේන්නේ. ගොඩක් වෙලාවට මේක භාවිතා කරලා තියෙන්නේ CAD වලට. ඒ කියන්නේ computer aided designing. ඔය මොනවා හරි ආකිටෙක්චර් වගේ දේවල් සඳහා අඳින දේවල් සඳහා භාවිතා කරලා තියෙනවා. ට්‍රැක් බෝල් එකත් මවුස් එකක් වගේම තමයි ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඒකේ විශේෂය තමයි අර බෝලයක් විදිහට තියෙනවා සයිඩ් එකෙන්. ඔයාලට මේ පින්තූරෙදිත් දක ගන්න පුළුවන්. මේ විදිහට බෝලයක් තියෙනවා. මේ බෝලේ කරකවලා තමයි අපේ කර්සර් එක එහෙ මෙහෙ ගෙනියන්නේ. දැන් අපි සාමාන්‍ය නම් මවුස් එකනේ එහෙ මෙහෙ කරන්නේ. දැන් මේකේ මේ බෝල් එක තමයි කරකවලා කර්සර් එක ගෙනියන්නේ. ඊළඟට බාකෝඩ් රීඩර් එක. මේකත් ඔයගොල්ලෝ දැකලා ඇති. විශේෂයෙන්ම අපි සුපර් මාකට් එකක වෙන්න පුළුවන් shopping complex එක වගේ බඩු මිලදී ගත්තාම එහෙම මොනවද කරන්නේ? බාකෝඩ් එකක් මේ වගේ බාකෝඩ් රීඩර් එකකට ඒගොල්ලෝ අල්ලනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒකේ ඩීටේල්ස් කම්පියුටර් එකට අරගෙන ඒකේ මිල ඒ වගේ දේවල් ගන්න පුළුවන්. දත්ත කියවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් ඉන්පුට් ඩිවයිස් එකක් විදිහටම තමයි භාවිතා කරන්නේ. මේකෙත් ස්කෑන් එකක්ම තමයි සිද්ධ වෙන්නේ. බාකෝඩ් එක ස්කෑන් කරලා ඒකේ ඩීටේල්ස් ඉන්පුට් කරන එකයි කරන්නේ. ඊළඟට මේක ඔප්ටිකල් කැරක්ටර් රීඩර් OCR කියලා කියනවා. දැන් අපි සාමාන්‍යයෙන් ටයිප් කරන දේනේ කරන්නේ අපිට අවශ්‍ය දේවල්. දැන් විශාල පොත් තියෙනවා. ඒ වගේ පොත් එක අපිට වැඩි අවශ්‍යම කොටස් විතරක් මොනවා හරි ડોකියුමන්ට් එකකට ගන්න ඕන නම් මෙන්න මේ ඔප්ටිකල් කැරක්ටර් රීඩර් එකක් කනෙක්ට් කරලා කම්පියුටර් එකට අර දැන් මේ පින්තූරේ පේන විදිහට අපිට මේ විශේෂ කොටස් වල මේ අරගෙන යනකොට මේ ස්කෑනර් එකක්මයි මේකෙත් තියෙන්නේ. ඒක අරගෙන යනකොට ඒ අරගෙන යන අකුරු මේ ස්ක්‍රීන් එකේ ටයිප් වෙනවා. එතකොට ටයිප් කරන කාලේ ඉතුරු කරගන්න පුළුවන්. ඊළඟට magnetic ink character reader කියනවා. මේක MICR කියලා කියනවා. කෙටියෙන් මේක ගොඩක්ම දකින්න පුළුවන් බැංක්ස් වල. මොනකටද?
චෙක්පත් රීඩ් කරන්න. චෙක්ස් රීඩ් කරන්න චෙක්පත් කියවනයක් විදිහට තමයි මේක භාවිතා කරන්නේ. මේ විදිහට උපකරණේ තියෙනවා. මෙතනින් චෙක් එක ඇතුළත් කරලා ඒකේ දත්ත කියව ගැනීමේ හැකියාව තියෙනවා. අනිත් උපකරණය ඔප්ටිකල් මාක් රෙකග්නිෂන් කියන එක OMR. මේක ගොඩක් භාවිතා කරන්නේ මොනවටද? ඔයගොල්ලෝ දන්නා MCQ papers හම්බ වෙනවා අපිට exams වල. ඒකෙදි අර ඔයගොල්ලෝ එක්කෝ කතිර ගහන්න තියෙනවා. හරි නිවැරදි උත්තරේ තියෙන අංක. එහෙම නැත්නම් ඒ බෝලේ පාට කරන්න තියෙනවා වෙන්න පුළුවන්. හරි උත්තරේ තියෙන අංකය. ඒවා කියවන්න. ඒ කියන්නේ මේ ඒවාගේ උත්තර papers අපි බලනකොට මේවා මේ මැෂින් එකෙන් තමයි ඒවා රීඩ් කරන්නේ. එතකොට මේ මැෂින් එකට ඒ උත්තර පේපර් දාපුවාම මේක කම්පියුටර් එකට කනෙක්ට් කරලා ලේසියෙන්ම එයා රීඩ් කර ගන්නවා මේකේ පිළිතුරු මාක් කරලා තියෙන එකත් එක්ක මේක නිවැරදි පිළිතුරද වැරදි පිළිතුරද කියලා කම්පියුටර් එකෙන් ලේසියෙන් ඒකේ මාක්ස් ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. අනිත් එක වෙබ් කැමරාව. දැන් සාමාන්‍ය ලැප්ටොප් පරිගණකයක නම් කැමරා එක ඇඩ් වෙලාම එනවා. නමුත් ඩෙස්ක්ටොප් කම්පියුටර්ස් වල වගේ අපි බොහෝ වෙලාවට කැමරාවක් අවශ්‍ය වුණොත් මේ වෙබ් කැමරාව තමයි භාවිතා කරන්නේ. අපිට කැමරාව අවශ්‍ය වෙනවනේ නේද? සාමාන්‍ය වීඩියෝ කොන්ෆරන්ස් එකකට ජොයින් වෙන්න පුළුවන්. අපිට ෆොටෝස් ගන්න, වීඩියෝ එකක් කරගන්න. ඒ වගේ දේවල් වලට කැමරාව අවශ්‍යයි. ඒ සඳහා තමයි වෙබ් කැමරාව භාවිතා කරන්නේ. ඊළඟට මයික්‍රොෆෝන් එක පරිගණකයට හඬ ඇතුළත් කරන්න අවශ්‍ය වෙද්දී අර කලින් කියපු විදිහටම යම්කිසි මීටින් එකකට ජොයින් වෙනවා නම් අපිට මයික් එකක් තියෙන්න ඕනේ. එතකොට මයික් එක භාවිතා කරන්නේ හඬ ඇතුළත් කිරීම සඳහා. output units ගැන ඊළඟට අපි කතා කරනවා output devices. ඒ කියන්නේ අපි සකස් කරපු දත්ත අපි පිටතට දකින්නේ පිටතට ලබා ගන්න මේ output devices හරහා. බලන්න input devices තරම්ම උදාහරණ නැහැ. මොනවද තියෙන්නේ? මොනිටර් එක තමයි ප්‍රධානම output device එක. මොකද අපි කරන දේ අපි ඉස්සෙල්ලාම දකින්නේ output එකක් විදිහට මොනිටර් එක හරහා. ඒකට visual display unit කියලාත් කියනවා. අනිත් ඒවා printers, speakers, plotter, multimedia projector. බලමු මේ දේවල් වෙන වෙනම හඳුනගන්න. මුලින්ම තියෙනවා මොනිටර් එක. මොනිටර් එක අපි දන්නවා. අර මම කලින් කිව්වා වගේ CRT, LCD, LED කියන මොනිටර්ස් වර්ග තියෙනවා. නමුත් දැන් CRT මොනිටර්ස් භාවිතේ නැහැ. මේ වගේ LCD, LED ආකාරයේ මොනිටර්ස් තමයි භාවිතා කරන්නේ. ඊළඟට printers ගත්තාම මොනවටද print out ලබා ගන්න. print out ගන්නවා කියලා කියන්නේ අපි සකස් කරපු ලේඛනයක් මුද්‍රිත පිටපතක් විදිහට පිටතට ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ printer එක හරහා. ස්පීකර්ස් භාවිතා කරන්නේ හඬ පිටතට ගන්න. අපි හිතන්න අපි වීඩියෝ එකක් කම්පියුටර් එකෙන් ප්ලේ කරනවා. එහෙනම් මේ එහෙම නැත්නම් සින්දුවක් ප්ලේ කරනවා. මේක සද්දය සවුන්ඩ් එක එළියට එන්න නම් අපිට ස්පීකර් එකක් කනෙක්ට් කරලා තියෙන්න ඕන. ප්ලොටර් කියන්නේ printers වර්ගයක්ම තමයි. හැබැයි සාමාන්‍ය print එකකට වඩා විශාල print එකක්. ඕගොල්ලොන්ට බැලුවටත් පේනවා ඇති මේක. මේවා භාවිතා කරන්නේ ඔය maps ලෝකසිතියක්. ඒ වගේ අර විශාල විදිහට තියෙන දේවල්. එහෙම නැත්නම් banners වගේ විශාල විදිහට print outs ගන්න දේවල් print කරන්න තමයි මේ plotter කියන උපකරණය භාවිතා කරන්නේ. මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එකත් ඔයගොල්ලෝ දැනටමත් දන්න දෙයක්. ප්‍රොජෙක්ටර් එකත් output device එකක් විදිහට අපිට කනෙක්ට් කරලා භාවිතා කරන්න පුළුවන්. අපි දන්නවා එක්කෝ පන්තියක ඉගැන්වීම් කටයුතු කරද්දී අපිට ලෙසන් එක ප්‍රොජෙක්ටර් එකක් හරහා ස්ක්‍රීන් එකේ දාලා පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් දැනුවත් කිරීමේ වැඩසටහන් වලදී උනත් මේ ප්‍රොජෙක්ටර්ස් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ උපකරණ ගැන තමයි හાર્ඩ්වෙයාර් යටතේ මේ කොටසේදී ඔයගොල්ලොන්ට ඉගෙන ගන්න තියෙන්නේ. තව හાર્ඩ්වෙයාර්ස් කොටස් තියෙනවා ස්ටෝරේජ් ඩිවයිසස් කියලාත්. ඒ කියන්නේ අපි දත්ත ගබඩා කරන්නත් භාවිතා කරන උපකරණ තියෙනවා. ඒවත් හાર્ඩ්වෙයාර් ඩිවයිස්ම තමයි. නමුත් ඒවා ගැන වෙනම කොටසකින් අපි කතා කරනවා. එහෙනම් මේ කොටසේදී මේ කරුණු ටික තමයි ඔයාලට පැහැදිලි කරලා දෙන්න තියෙන්නේ.